ආයිබෝවන් කියලා පිළිගන්නවා ආර්ටිසන්ෂිප් YouTube channel එකට. මම අද channel එකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Photoshop tip එකක් සම්බන්ධව. එහෙනම් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. අපි ඉස්සෙල්ලාම ඔබ්ජෙක්ට් එක තියෙන ෆොටෝ එක මේ විදිහට Photoshop වල ඕපන් කරගන්නවා. දැන් අපි ඔබ්ජෙක්ට් එක මේ විදිහට සිලෙක්ට් කරගන්න ඕනේ. දැන් මෙනු බාර් එකේ සිලෙක්ට් කියන එක ක්ලික් කරලා modify වලට ගිහිල්ලා expand selection වලට 20ක් විතර දීලා selection එක විශාල කරගන්න ඕනේ. ඊට පස්සේ මෙනු බාර් එකේ Windows කියන ටැබ් එකට ගිහිල්ලා ඒකේ path කියන එක ඕපන් කරගෙන path එකේ මෙන්න මේ selection එක දෙන්න ඕනේ. දැන් නැවතත් layer palette එකට ඇවිල්ලා අපට අවශ්‍ය දේ මේ path එක උඩ type කරගෙන යන්න පුළුවන්.